අයිබෝවන් DIL'S කේක් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඔන්ලයින් කේක් පාඨමාලාවේ 10 වෙනි පාඩම විදියට මම අද ඔයාලට අරගෙන ආවේ ටොපර් එකක්. එහෙම නැත්නම් පුංචි සිංහ පැටියෙක් parchment icing භාවිතා කරලා හදාගන්නේ කොහොමද කියලා. මම ඔයාලට parchment icing හදන හැටි කලින් වීඩියෝ එකක් අරගෙන ආවා. ඒක බලපු නැති අය ඒක බලන්න අමතක කරන්න එපා. ඒකේ link එක මම පහලින් දාලා තියන්නම්. ඔයාලා දැකලා ඇති fondant icing වලින් කවර් කරගත්ත කේක් වල උඩින් ලස්සනට එක එක සත්තු ಜಾති, මල් ಜಾති වගේ ගොඩාක් දේවල් වලින් සරසගත්ත කේක්. ඉතින් ඒ වගේ එකක් හදාගන්න විදිය තමයි මම අද ඔයාලට කියා දෙන්නේ. මුලින්ම කියන්න ඕනේ යාළුවනේ මේ parchment icing කියන්නේ අපි කේක් කවර් කරන්න භාවිතා කරන icing එකක් නෙමෙයි. මේ icing එකෙන් කරන්නේ කේක් එක සරස ගන්න අවශ්‍ය මල් ಜಾති සත්තු ಜಾති හදන icing වර්ගයක් විතරයි. සමහර අය fondant icing එකට කියන තවත් නමක් විදිහට භාවිතා කරනවා මේක parchment icing කියලා. ඒ නිසා ගොඩක් අය මගෙන් අහලා තිබුණා මේ icing එකෙන් කේක් කවර් කරන්න පුළුවන්ද කියලා. දැන් ඔයාලගේ ප්‍රශ්න විසඳෙන්න ඇති කියලා මං හිතනවා. ඉතින් අපි දැන් බලමු මේ සිංහ පැටිය හදා ගන්න ඕන උපකරණ මොනවද කියලා. මේ වගේ molding tool ටිකක් ඕනේ. cookies cutter එකයි, toothpick ටිකයි, මේ වගේ පාට කරගත්ත කහ පාට, කළු පාට parchment icing බෝල ටිකයි, වතුර ටිකකුයි, brush එකක්, ඒ වගේම rolling pin එකක්. මම දැන් ඔයාලට පෙන්නන්නම් parchment icing වලට පාට එකතු කරගන්නේ කොහොමද කියලා. මේ වගේ toothpick එකට අවශ්‍ය පාට ටික තවරගෙන හොඳින් අනා ගන්න. අතේ ඇලෙනවා වගේ නම් icing සීනි ටිකක් දාගෙන ආයෙමත් අනන්න. මොකද මම මේ භාවිතා කරන්නේ liquid colors. ඒ කියන්නේ දියර කලරින්. වෙළඳපොලේ තියෙනවා gel කලරිනුත්. ඔයාලට ඒව භාවිතා කරන්නත් පුළුවන්. දැන් මං කලින් හදාගත්ත කහ පාට ගුලිය හොඳින් ආයෙ අනා ගන්නවා. මතක තියාගන්න යාළුවනේ මේ icing එක ගොඩ වෙලා එළියේ හුලං වෙදි අනා ගන්න බෑ. මොකද මේ icing එක හරි ඉක්මනට ගල් වෙන්න බලනවා. දැන් මේ විදියට හොඳට අත තද කරලා icing බෝලයක් කරගන්න. මොකද අත හොඳින් තද කරේ නැත්තම් icing බෝලේ ඉරි වගේ හිටිනවා. එතකොට ඔයාගේ ටොපර් එක ලස්සනට හදාගන්න බැරි වෙනවා. දැන් අපි සිංහ පැටියගේ ඇඟ කොටස මේ විදියට හැඩ කරගමු. මම දැන් මේකේ මැද්දට toothpick එකක් සවි කරගන්නවා. ඔළුව කොටස මේ වගේ රවුම් කරගන්න. මේ විදිහට ඔයාට පොඩි ඇඟිල්ලෙන් මැද්දට පොඩ්ඩක් තුනී කරගන්න පුළුවන්. දැන් අපි මේ බෝල් ටූල් එක භාවිතා කරලා S2 තියාගමු. S2ට මේ වගේ කුඩා බෝල දෙකක් රවුම් කරගන්න. එක සමාන වෙන්න ඕනේ. නැත්නම් ලස්සනට එන්නේ නැහැ. මම දැන් මේ S අලව ගන්න භාවිතා කරන්නේ වතුර. නමුත් මේකට වඩා සුදුසු වන්නේ edible glue එකක්. මොකද parchment icing වලට වතුර වැටුනහම හරි ඉක්මනට නරක් වෙන්න බලනවා. ඒ නිසා ඔයාලා ගෙදරම edible glue එකක් හදාගන්න පුළුවන්. දැන් අපි සිංහ පැටියගේ අත් දෙක හදාගමු.
මේ විදිහට එක සමාන කහපාට අයිසිං ගුලි දෙකක් ගන්න. මේ විදිහට මේ වගේ එක පැත්තක් ලොකුවට අනිත් පැත්ත හීනියට රෝල් කරගන්න. අත් දෙක හදාගත්තා වගේ අපි දැන් කකුල් දෙකත් හදාගමු. කුකීස් කටර් එක භාවිතා කරලා මම දැන් සිංහගේ කේසර ටික කපා ගන්න යන්නේ. මේ විදිහට කපාගත්ත කට එකෙන් මැද අපි නොසෙල් එකක් භාවිතා කරලා රවුමක් කපා ගමු. එක සමාන සුදු බෝල දෙකක් අරගෙන මේ විදිහට අලව ගන්න. දැන් ඒක ටූල් එකක් භාවිතා කරගෙන පොඩ්ඩක් සිදුරු කරගමු. එතකොට තවත් ලස්සනයි. මේ විදිහට කන් දෙකට පොඩි අයිසිං බෝල දෙකක් අලව ගන්න. ඒක මේ විදිහට බෝලින් ටූල් එකකින් පොඩ්ඩක් ප්‍රෙස් කරගන්න. දැන් කන් දෙක හරි. අපි හදාගත්ත ටොප් එකේ අයිසිං සුගර් හැමතැනම තැවිරිලා තියෙනවා නම් ඔයාලා ඒකට වියලි බ්‍රෂ් එකකින් පිහදා ගන්න. එතකොට ටොප් එක ලස්සනට තියෙනවා. දැන් අපේ චූටි සිංහ පැටිය හරි. මේ ඉන්නේ අපි හදාගත්ත සිංහ පැටියා. හරිම ලේසි නේද යාළුවනේ? මේ මගේ වීඩියෝ එක හොඳ නම් ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ගැටලු එහෙම තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ලයික් කරන්න. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒත් එක්කම එන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මොකද අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක බලන්න ඕනේ නම් bell icon එකත් click කරන්නම ඕනේ. ඒ වගේම මගේ Facebook page එකටත් like කරන්න. මේ තියෙන්නේ මගේ Facebook page එක. ඒ වගේම අපේ online cake course group එකට join වෙන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබ සැමට සුබ දවසක්.